හැමෝම සුදු වෙන කඩලපිටි පැක් එක හදන නිවැරදිම සාර්ථක ක්‍රමය. ගොඩක් අය දන්නවා කඩලපිටි පැක් එකෙන් අවුවට කළු වුණ සම, අඳුරු වුණ සම ඉක්මනින්ම පැහැපත් කරලා සුදු කරගන්න පුළුවන් කියලා. ඒත් මේ පැක් එක හදන ක්‍රමය ඒකට බලපානවා. කඩලපිටි එක්ක මේ දේවල් එකතු වුණාම තමයි හරියටම අපි 100%ක්ම ප්‍රතිඵල ලබා ගන්න පුළුවන් විදිහට පැක් එක හැදෙන්නේ. සමහර අය මේ පැක් එකට එක එක જાති එකතු කරනවා. එතකොට වෙන්නේ ඔයා බලාපොරොත්තු වෙන පාට ගන්න බැරි වෙන එක. අපි බලමුකෝ එහෙනම් හරියටම මේ පැක් එක හදාගන්නේ කොහොමද කියලා. අවශ්‍ය වන්නේ මෙන්න මේ දේවල්. කඩලපිටි, යෝගට්, මී පැණි, දෙහි. මේ ටික ඔයාට එදිනෙදා හොයාගන්න හරිම ලේසි දේවල් ටිකක් තමයි තියෙන්නේ. ඔයා මුලින්ම කරන්න ඕනේ පිරිසිදු භාජනයක් අරගෙන කඩලපිටි මේස හැඳි දෙකක් ඒකට දාගන්න එක. ඊට පස්සේ යෝගට් මේස හැඳි දෙකකුත් එකතු කරන්න. දැන් ඔයා දෙහි මේස හැන්දක් එකතු කරන්න. දැන් කරන්න තියෙන්නේ මී පැණි මේස හැන්දක් එකතු කරලා මේක හොඳට කලවම් කරගන්න එක. ක්‍රීම් එකක් වගේ වෙනකම් හොඳට කලවම් කරගන්න. දැන් මේ පැක් එක හොඳට පිරිසිදු කරගත්ත ඔයාගේ මූණේ උඩු අතට තමයි ගන්න ඕනේ. මේ පැක් එක හොඳට ඝනට ආලේප කරන්න. හරි. දැන් මේ පැක් එක වේලෙන්න පැය භාගයක්වත් තියන්න ඕනේ. හොඳට ඝන වෙලා වේලෙනකන් තියාගන්න ඕනේ. ඔන්න කතා කරන්න කිසිම කෑමක් කන්න මේ පැය භාගෙ බෑ. මොකද එතකොට මේ පැක් එක ඒකාකාරීව වේලන එක නැති වෙනවා. එතකොට ඔයාගේ මූණේ හැම ඇදෙන්න පුළුවන්. ඒ නිසා පරිස්සමෙන් මේ වැඩේ කරන්න ඕනේ. දැන් ඔයාට පැය භාගයෙන් පස්සේ පුළුවන් හිමීට වතුරෙන් පොඟවලා අතුල්ලලා හිමීට මේ පැක් එක අයින් කරන්න. මොකද කඩලපිටි තියෙන නිසා පැක් එක ගොඩක් ගල් වෙන්න බලන හින්දා හිමීට හොදලා ඉවත් කරන්න ඕනේ. මතක ඇතුව මේක ඉවර වෙලා ටෝන කරන්න ඕනේ. ඔයාට ටෝන විදියට පිපිඤ්ඤා යුෂ, රෝස වතුර ඒ වගේ දේවල් භාවිතා කරන්න පුළුවන්. ඒ දේවල් හොයාගන්න බැරි නම් සීතල වතුර ටිකක් අරගෙන පුළුන් කෑල්ලකට ගාලා මූණ ටෝන කරත් කමක් නැහැ. මේක තමයි කඩලපිටි පැක් එක හදන හරිම ක්‍රමය. මේ ක්‍රමයට කළොත් තමයි ඔයාට සාර්ථක ප්‍රතිඵලයක් ඉක්මනින්ම ලබා ගන්න පුළුවන්. කුරුලෑ, ලප කැලැල්, බ්ලීචින් ආසාදන, කළු ලප මේ සියල්ලම මැකිලා යනවා. ඉවසීමෙන් මේ දේවල් කරන්න ඕනේ. දවසින් දෙකෙන් ඔන්න ප්‍රතිඵල ගන්න බෑ. දවස් 7න් හොයා ගන්න කෘත්‍රිම බ්ලීචින් ක්‍රීම් වගේත් නෙමෙයි. ඒ නිසා ඉවසීමෙන් කරන්න. කඩලපිටි ගෙදරදීම ඔයාට කුඩු කරගන්න පුළුවන්. නැත්නම් කඩවල වල තියෙන කඩලපිටි පැකට් වෙනම ගන්න. ඉතින් මේ දේවල් හොයාගන්නකොට අමාරු වෙන්නේ නැහැ. අපි සාමාන්‍යයෙන් මූණට සතියට සැරයක්වත් මේ වගේ පැක් එකක් යොදන්න ඕනේ. මේ පැක් එක සතියට දෙපාරක් වගේ පාවිච්චි කරන්න පුළුවන් නම් ගොඩක්ම හොඳයි. නැත්තම් සතියට එකපාරක් හරි පාවිච්චි කරන්න උත්සාහ කරන්න. මේ පැක් සතියකට සැරයක් මේ විදිහට යොදද්දී මූණේ තියෙන කුණු දූවිලි, මැණු සෛල මේ සියල්ලම අයින් කරලා ඔයාගේ මූණ ඉතාමත් පැහැදිලි වෙලා දීප්තිමත් වෙන්න ගන්නවා. මේ විදිහට මූණ අපිරිසිදු වුණාම තමයි ඔයාගේ මූණේ කුරුල ඇවිල්ලා, මූණ වේලිලා, ඒ වගේම මූණ අඳුරු වෙලා කැතට පේන්න ගන්නෙ. ඉතින් මේ වගේ ස්වභාවික සත්කාරයක් සතියට සැරයක්වත් ඔයාට කරන්න පුළුවන් නම් ඔන්න බලන්න ඔයා හිතනට වඩා ප්‍රතිඵල ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ සියල්ලම එකතුවෙන් හැදෙන මේ කඩලපිටි පැක් එක මේ දවස්වල ගොඩක් ජනප්‍රියයි. මොකද අපි ඒක ගොඩක්ම දැනගත්තේ අපෙන් හැමෝම අහලා වෙනවා අරයා සුදු වෙලා මෙයා සුදු වෙලා කොහොමද මේ පැක් එක හදන්න පුළුවන්. ඉතින් අපි ඒ හින්දාම ඔයා වෙනුවෙන් මේ පැක් එක හොයන හරිම ක්‍රමය හොයලා ඔයාට කියලා දුන්නා. ඉතින් ඔයාට පුළුවන් තවත් කෙනෙක් ලස්සන කරන්න දායක වෙන්න. අපි ඔයාලට මේ දේවල් කියලා දෙනවා වගේ ඔයාට පුළුවන් තවත් කෙනෙක් ලස්සන වෙන්න උදව් කරන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් තවත් මේ වගේ ඔයාව ලස්සන කරන වීඩියෝවක් අරගෙන අපි ඉදිරියටත් එන්න සූදානම්. අපත් සමග දිගටම රැඳී සිටින්න. බොහොම ස්තුතියි.